නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහත් වූ මහා කරුණික වූ අපගේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ගෞරවාදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනේ, අද දවසේ මේ උතුම් ධර්ම දේශනාව සඳහා දායකත්වයෙන් දරනු ලබන්නේ ඇතුල්කෝට්ටේ පදිංචි පින්වත් ප්‍රියන්තිකාද අල්විස් මහත්මිය, ඉන්දිකා අල්විස් මහතා, අරුණලී දියණිය සහ දිනිත් පුතණුවන් යන ඒ හැම දෙනා ඒ පින්වතුන්ලගේ මූලිකම අරමුණ සඳහන් කරලා තියෙනවා. මේ ගෞතම ශාසනය තුළ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්නට මේ ධර්ම දානමේ පින හේතු වේවා කියන අදහසිනුයි අද මේ ධර්ම දානමේ පින්කම සිද්ධ කරන්නේ. පින්වතුනේ, මේ මනුස්ස ජීවිතේ අපි හැමදෙනාම ලැබූ ලාභය තෙරුවන් සරණ යන්නට ලැබීම. අපිට බුදුරජාණන් වහන්සේව සරණ යන්නට ලැබුණා. බුදුරජාණන් වහන්සේ සරණ යෑමේ වාසනාව අපට උදා වුණා. බුද්ධ කියන වචනයත් මේ ලෝකයට දුර්ලභ එකක්. ඊටාම කලාතුරකින් ලෝකේ සම්මා සම්බුදුරජාණන් වහන්සේලා පහළ වෙන්නේ. බුද්ධෝ හවේ කප්ප සතේහි දුර්ලභෝ. කල්ප 100කටත් සම්බුදු රජුන්ගේ උපත දුර්ලභයි. ඒ සම්බුදුරජාණන් වහන්සේ පහළ නොවුණා නම් ධර්ම රත්නේ සංඝ රත්නේ පහළවන්නේ නැත. තෙරුවන් සරණක් නැත. තෙරුවන් සරණ මුණ ගැහෙන්නේ ඊටාම කලාතුරකින්. ඒ කලාතුරකින් මුණ ගැහෙන තෙරුවන් සරණ අපේ ජීවිතේ මේ මනුස්ස ලෝකේ උපදින කාලේ අපට ලැබුණා. ඒ ලැබිච්ච වෙලාවේ බුදුරජාණන් වහන්සේගේ සරණින් අපේ ජීවිතයට යම් පිහිටක් ආශිර්වාදයක් සලසා ගන්න මේ කෙටි ආයුෂ කාලේ අපි මහන්සි ගන්න ඕන. ඒ සඳහා අද ඔබ මේ අහන ධර්මය ඉතාම උපකාරයි. අද මේ ධර්මයෙන් අපිට ඉගෙන ගන්න ලැබෙනවා මේ බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කරන්න. එහෙම නැත්නම් බුද්ධානුස්සති භාවනා. ශාස්ත්‍රුන් වහන්සේගේ ගුණ සිහි කිරීම කියන කාරණේදී බුදු ගුණ සිහි කරන්න ලස්සන ක්‍රමයක් අද ඔබට මේ ධර්මයෙන් ඉගෙන ගන්න ලැබෙනවා. මේ ධර්මයේ හරියට ලස්සන ගීතයක් වගේ. මේ ධර්මයේ වදාළේ එක රහතන් වහන්සේ නමක්. ඒ රහතන් වහන්සේ ගොඩාක් ප්‍රකට නන්නේ මේ සම්බුද්ධ ශාසනයේ. ඒ රහතන් වහන්සේගේ නම උදායි. උදායි මහරහතන් වහන්සේ. උදායි මහරහතන් වහන්සේ තමන් වහන්සේගේ හදවතේ හටගත්ත මහා ශ්‍රද්ධාවෙන් මහා ප්‍රීතියෙන් බුදුරජාණන් වහන්සේගේ ගුණ වර්ණනා කළා. ඒ ලස්සන ගුණ වර්ණනාව බුද්ධානුස්සති භාවනාව වඩන කෙනෙකුට බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කරගන්න හොඳ ලස්සන ක්‍රමයක්. බලන්නේ ධර්මයේ ඒක සිද්ධුනේ මෙහෙම. ඒ කාලේ අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර ජේතවනාරාමේ වැඩ වාසය කළේ. බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර පිණ්ඩපාතේ වැඩම කරලා අපේ ආනන්ද තෙරුන් වහන්සේට මෙන්න මේ විදිහට පැවසුවා. ආනන්දය, අපි මිගාර මාතු ප්‍රාසාදයට යමු දිවා විහරණ ගත කරන්නට. ඉතින් ආනන්ද ස්වාමීන් වහන්සේත් එසේය ස්වාමීනි කියලා භාග්‍යතුන් වහන්සේ සමග දිවා විහරණය පිණිස සැවැත් නුවර ජේතවනාරාමේ ඉඳලා මිගාර මාතු ප්‍රාසාදයට පූර්වාරාමයට වැඩම කළා. හවස් වරුවේ භාග්‍යතුන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට යලිත් මෙහෙම කියනවා. ආනන්දේනි, මේ පුබ්බ කොට්ටක කියන නහන තොටට යමුද අපි පොඩ්ඩක් පැම් පහසු වෙන්න.
එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේ එසේ ස්වාමීනි කියලා භාග්‍යතුන් වහන්සේත් එක්ක මේ ඒ කාලේ තිබිලා තියෙනවා පුබ්බ කොට්ටක කියලා නාන තොටක්. මේ නාන තොටට වැඩම කළා පැම් පහසු වෙන්න. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ නාන තොටේදී පැම් පහසු වෙලා ගොඩට ඇවිල්ලා අඳන සිවුර ඇතුව සිරුරේ තෙත සිඳවමින් වැඩ හිටියා. ඒ කියන්නේ තෙත පිහදාන්න නැතුව තෙත වියලෙන්න ඇරලා බුදුරජාණන් වහන්සේ මේ පුබ්බ කොට්ටක කියන නාන තොටේ ඉවුරට වෙන්න ඉන්නවා. ඔය වෙලාවේ දැන් නාන තොට කිව්වහම බුදුරජාණන් වහන්සේත් භික්ෂු සංඝයාත් පැම් පහසු වෙන්නේ මේ පැත්තට වෙන්න. එහා පැත්තෙන් මේ ගංගා ඉවුරට එහා පැත්තෙන් මේ පසේ නදී කෝසල රජුරුවන්ගේ ශ්වේත කියන හස්ති රාජයා මේ හොඳ දවල හස්තියෙක් සුදු ඇතෙක් මේ ශ්වේත කියන හස්ති රාජයා මහා තූර්ය තාලම් ආදී වාද්‍යයෙන් යුක්තව මේ పూర్ව කොට්ටකයට පැමිණුණා ජලය ස්නානය පිණිස. රජුරුවන්ගේ මංගල ඇතා නාවන්ට එක් කරගෙන ආවා. රාජකීය වස්තුවන්නේ මගුල් ඇතා කියන්නේ. රාජකීය සත්කාර මැද තමයි උගේ සියලු කටයුතු. ඉතින් ඌ ගංගාදියට බහිනකොට මේ නිකම් වෙනම උත්සවයක් වගේ මිනිස්සු බෙර ගහනවා, තාලම්පට ගහනවා, නලා පිඹිනවා. මෙතන මහා එකක් තිබුණා. දැන් මේ ශාස්ත්‍රුන් වහන්සේ පැම් පහසු වෙන්න වැඩම කරලා බුදුරජාණන් වහන්සේ පැම් පහසු වෙලා තවසන් බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝයාත් ගොඩට වෙලා ඉද්දී තමයි මේ සිද්ධිය පේන්නේ. එතකොට මේ වටේ හිටපු මිනිස්සු අභිරූපෝ වත බොහෝ රංජෝ නාගෝ අපේ භවන්නී බලාපල්ලකෝ මේ හස්ති රාජයා හරි රූපවත් නොවේ. දසනීයෝ වත බොහෝ රංජෝ නාගෝ භවන්නී බලාපල්ලා මේ හස්ති රාජයා හරි දර්ශනීයයි නොවේ. පාසාදිකෝ අත බොහෝ රංජෝ නාගෝ භවන්නී බලපල්ලා මේ හස්ති රාජයා දුටු දුටුවන්ව පහදවනවා නොවේ කියලා දැන් මිනිස්සු ගුණ කියනවා. භවන්නී මේ හස්ති රාජයා පුදුම ලස්සන පිරිපුන් කයක් තියෙන එකෙක් නේ කියලා මේ ඇතාගේ ගුණ කියන්න පටන් ගත්තා මිනිස්සු. ඔල්වරසන් දෙන්න පටන් ගත්තා. මේ ඔක්කොම දිහා බලාගෙන ඉන්නවා අපේ උදායි කියන ස්වාමීන් වහන්සේ. එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේත් එක්ක භාග්‍යතුන් වහන්සේ මේ පැම් පහසුවට පැමිණෙනකොට ඒ ගමනට එකතුනේ ආනන්ද ස්වාමීන් වහන්සේ විතරක් නෙමෙයි. තවත් භික්ෂු සංඝයා ඉඳලා තියෙනවා. උදායි ස්වාමීන් වහන්සේත් ඔතන වැඩ ඉඳලා. උදායි ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් අන්න ඒ වෙලාවේ මේ විදිහේ ප්‍රශ්නයක් ඇහුවා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ මිනිස්සු හරියට මෙහෙම කතා කියනවනේ. මේ හස්ති රාජයාගේ ශරීරය දැකලා මේ හස්ති රාජයා ගැන මහා ගුණ වර්ණනා කරනවා. ස්වාමීනි මෙහෙම ගුණ වර්ණනාවක් හරි අසිරිමත් නොවේ කිව්වා. එතකොට භාග්‍යතුන් වහන්සේ වදාලා අපේ උදායි තෙරුන් වහන්සේට උදායි හොඳට මහතට දෙහෙතට ඉන්න පිරිපුන් කයක් තියෙන ඇතෙක් දැක්කත් මිනිස්සු කියනවා තමයි ඒ හස්තියානං හරි ශ්‍රේෂ්ඨ එකෙක් බලන්ට එපා ඒකගේ අසිරිය කියලා මිනිස්සු ටිකක් ලොකු ඇතෙක් දැක්කත් එහෙම කියනවා. ඊළඟට මිනිස්සු ශ්‍රේෂ්ඨයි කියලා කියනවා ටිකක් ලොකුවට හැදිච්චි අශ්වයෙක් දැක්කත්. ටිකක් ලොකුවට හැදිච්චි වෘෂභයෙක් දැක්කත් ඒ මිනිස්සු කියනවා හරි ශ්‍රේෂ්ඨයිනේ බලාපල්ලකෝ. ටිකක් ලොකුවට ඉන්න උරගයෙක් දැක්කත් මහා විශාල උරගයෙක් දැක්කත් මිනිස්සු මේ පෙළ ගැහිලා බලන්න යන්නේ නැද්ද? ලොකු නාගයෙක් එක්ක ලොකු පිඹුරෙක් අහුවෙලා කියලා. මිනිස්සු බලනව නේද? ශරීර ප්‍රමාණයෙන් ලොකු සතෙක් දැක්කාම හප්පී බලන්න එපැයි ඒකාගේ ලොකු ඒකාගේ ආනුභාවය කියලා. ඊළඟට උදායි ඒ විතරක් නෙමෙයි සජීවී ඒවා ගැන කවර කතාද?
හොඳ මහතට දෙහෙතට හැදිච්ච ගහක් දැක්කත් මිනිස්සු අපේ බලන්න එපැයි ඒ ගහේ ලොකු කියලා මිනිස්සු කියනවා. ඊළඟට උදායි මේ මිනිස්සෙක් වුණත් හොඳට හැදි දැඩිව අයෝමය විදිහට අතපය ඇතුව ඉන්නවා නම් ආන්ගේ මිනිස්සයා ගැන මිනිස්සු හරි ශ්‍රේෂ්ඨ මිනිසෙක් නෙවෙයි. එහෙම කතා කියනවා. දැන් එහෙම තියෙනවනේ පින්වතුනි මේ දැන් ශ්‍රේෂ්ඨයි කියන්නේ නැති වුණත් දැන් වර්තමානයේ නැද්ද ලංකාවේ එහෙම ටිකක් ලොකුවට මොකක් හරි එකක් තිබුණොත් ඒ ලොකු දේ ගැන හැමතිස්සෙම රට කියලා කෑල්ලක් එකතු කරන. පුවක් ගෙඩියක් ටිකක් ලොකුවට හැදුනොත් ඒ පුවකට කියන්නේ රට පුවක්. අඹ ගෙඩියක් ටිකක් ලොකුවට හැදුනොත් ඒ අඹ ගෙඩියට කියන්නේ රට අඹ. ඒ තරම්ම පරගැති වෙලානේ. මොකක්වත් චුට්ටක් ලොකු වෙන්න බෑ. ලොකු වෙච්ච ගමන් ඒක රට. ඒ වගේ මිනිස්සු මේ ලොකු දේවල් දකිනකොට ඒ විශාල දේ ගැන මහා ඉහලින් කතා කරන එක උදායි කොහොමත් තියෙන එකක් කිව්වා. එතකොට මේ භාග්‍යතුන් වහන්සේ මෙතෙන්ට හරි ලස්සන අර්ථයක් එකතු කළා. අපිච උදායි යෝ සදේවකේ ලෝකේ සමාරකේ සබ්‍රහ්මකේ සස්සමන බ්‍රාහ්මනියා පජාය සදේව මනුස්සාය. ඒ වුණාට උදායි මේ දෙවියන් සහිත මරුන් සහිත බඹුන් සහිත ශ්‍රමණ බ්‍රාහ්මණයන් සහිත මේ දෙව් මිනිස් ප්‍රජාවෙන් යුතු මුළු මහත් ලෝකේම ආගුන්න කරෝති කායේන වාචාය මනසා තමහං නාගෝති බ්‍රූමි. යම් කෙනෙක් මේ ලෝකේ කයින් වචනයෙන් මනසින් අකුසල් කරන්නේ නැත්තම් මේ ආර්ය විනය තුල නම් අන්නේ බඳු කෙනාට තමයි ශ්‍රේෂ්ඨයා කියන්නේ. බලන්න බුද්ධ ශාසනයේ ලස්සන. මේ ලෝකයේ මිනිස්සු ටිකක් ලොකුවට මොකක් හරි හැදිච්ච ගමන් ඒකට මහා ඉහළට සත්කාර කරනවා. ඒක ශ්‍රේෂ්ඨයි කියනවා. හැබැයි මේ ආර්ය විනය එහෙම බොල් විදිහට ශ්‍රේෂ්ඨත්වයේ මයින් එකක් නෙමෙයි. මේ ආර්ය විනය යමෙකුට ශ්‍රේෂ්ඨයි කියන්නේ සිත කය වචනෙන් වැරදි කරන්නේ නැත්තම්. සිත කය වචනෙන් අකුසල් කරන්නේ නැත්තම් මේ ආර්ය විනය තුල එයාටයි ශ්‍රේෂ්ඨ කෙනා කියලා කියන්නේ. එයා පුංචි දරුවෙක් වෙන්න පුළුවන්. එයා තරුණයෙක් වෙන්න පුළුවන්. එයා වැඩිහිටියෙක් වෙන්න පුළුවන්. එයා පාරේ හිඟා කන කෙනෙක් වෙන්න පුළුවන්. එයා දුගියෙක් වෙන්න පුළුවන්. සමහරට එයා රෝගියෙක් වෙන්න පුළුවන්. හැබැයි එයා සිත කය වචනෙන් වැරදි කරන්නේ නැත්තම් ඔහු තමයි ශ්‍රේෂ්ඨයා. යම් කිසි කෙනෙක් මේ ලෝකේ ඉන්න පුළුවන් හොඳට ඇඟපත තියෙන, හොඳට සල්ලි භාගයේ තියෙන, හොඳට කීර්ති ප්‍රශංසා තියෙන, හොඳ පිළිගැනීමක් තියෙන කෙනෙක්. හැබැයි ඒ පුද්ගලයා සිත කය වචනෙන් වැරදි කර නම් වාසය කරන්නේ. ඔහුට මේ ආර්ය විනය නුවණැත්තෝ ශ්‍රේෂ්ඨයයි කියන්නේ නැත. යමෙක් ශ්‍රේෂ්ඨ වන්නේ ඔහුගේ සිත ශ්‍රේෂ්ඨ නම්. යමෙක් ශ්‍රේෂ්ඨ වන්නේ ඔහුගේ කය ශ්‍රේෂ්ඨ නම්. යමෙක් ශ්‍රේෂ්ඨ වන්නේ ඔහුගේ වචන ශ්‍රේෂ්ඨ නම්. වචන වලින් යහපතම කරන කෙනාට වචන කතා කරනකොට බොරුව නැත්තම්, කේලම නැත්තම්, හිස් වචන නැත්තම්, පරුස වචන නැත්තම් ඒ වචන කතා කරන කෙනා වාචා මුනි, වචනයෙන් මුනිවරයෙක්. කායික ක්‍රියාව තුළ ප්‍රාණඝාතයේ හොරකම සල්ලාලකම නැත්නම් ඔහු කයින් මුනිවරේ, කාය මුනි. හිත ඇතුලේ මෛත්‍රී, කරුණා, මුදිතා, උපේක්ෂා කියන ලස්සන ගුණ තියෙනවා නම්, මිත්‍යා දෘෂ්ටි නැත්තම් ඔහු මනසින් මුනිවරේක්, මනෝ මුනි. ඒ තමයි බුදුසසුනේ ශ්‍රේෂ්ඨයෝ. බුදුසසුන තුල කෙනෙකුට ශ්‍රේෂ්ඨයි කියන්නේ ආන්න එහෙම වුණාම. මේ කාරණේ අහපු ගමන් උදායි ස්වාමින්වහන්සේගේ හිතට හරි සන්තෝෂයක් උපන්නා. ඒ සන්තෝෂෙන් තමයි මේ ප්‍රකාශය කියන්නේ. අච්චරියම් බන්තේ ස්වාමීනි හරිම ආශ්චර්යයි. අද්භූතම් බන්තේ ස්වාමීනි හරි අද්භූතයි. භාග්‍යතුන් වහන්සේ යම් කරුණක් වදාළද උදායි මේ ලෝකයේ මිනිස්සු ලොකු සත්තු දකින්නකොට ශ්‍රේෂ්ඨයි කියලා කිව්වට ආර්ය විනය තුල නම් ශ්‍රේෂ්ඨත්වයේම ඉන්නේ සිත කය වචනෙන් අකුසල් නොකිරීම මතයි කියලා. ස්වාමීනි මේක කොච්චර ලස්සන සුභාසිතයක්ද,
කොච්චර වටින අර්ථයක්ද මේ බුදුරජාණන් වහන්සේ වදාළ ලස්සන සුභාෂිතය. ඉමාහි ගාථාහි අනුමෝදාමි. මං මේන්න මේ ගාථාවලින් ස්වාමීනි අනුමෝදන් වෙනවා කියලා බුදුරජාණන් වහන්සේට ප්‍රශංසා ගාථා. බුදුරජාණන් වහන්සේ මේ අර්ථය කියාදීම සම්බන්ධයෙන් බුදුරජාණන් වහන්සේට ප්‍රශංසා මුඛයෙන් ලස්සන ගාථා ටිකක් කිව්වා. ඇතනම ගාථා කියලා කියන්නේ කාව්‍යමය ස්වභාවයක්නේ. මේ බුදුරජාණන් වහන්සේගේ ගුණ වර්ණනාව ඇත්තෙන්ම කියනවා නම් පාලියෙන් කියපු මිහිරි ගායනයක්. ඒ මිහිරි ගායනය බලන්න. මනුස්ස භූතං සම්බුද්ධං අත්ත දන්තං සමාහිතං ඉරියමානං බ්‍රහ්මපතේ චිත්තස්සූප සමීරතං. උන්වහන්සේ මිනිස් ලෝකයේ උපත ලැබුවා. තමාව දමනය කරගත්තා. සිත සමාධිගත කරගත්තා. ඇවතුම් පැවතුම් ශ්‍රේෂ්ඨ කරගත්තා. සිතේ සංසිඳීම ඇති කරගත්තා. මේ කවරෙක් ගැනද මේ කියන්නේ? සම්මා සම්බුදුරජාණන් වහන්සේ ගැනයි. යං මනුස්සා නමස්සන්ති සබ්බ ධම්මාන පාරගුම් දේවාපිතං නමස්සන්ති ඉති මේ අරහතෝ සුතං. මේ ලෝකයේ තියෙන හැම දෙයකින්ම උන්වහන්සේ තෙර වුණා. ඒ බුදු සමිඳුන්ට මිනිස්සු වඳිනවා. දෙවියොත් වඳිනවා. මේ ගැන මං ඇහුවේ රහතන් වහන්සේලාගෙන්. සබ්බ සංයෝජනාතීතං වනා නිබ්බාන මාගතං කාමේහි නෙක්ඛම්ම රතං මුත්තං සීලාව කංචනං. හැම බන්ධනයකින්ම නිදහස් වුණ කෙලෙස් වනාන්තරයෙන් එළියට වැඩියා. කාමයන් අත්හැරලා නිදහස් ජීවිතයකට ඇලුනා. බුදු සමිඳුන් ගල් පර්වතයක් මුදුනින් නිදහසේ බිම වැටෙන රත්තරන් ආභරණයක් වගේ. හරිම ලස්සනයි. මුත්තං සීලාව කංචනං. බුදු සමිඳුන් ගල් පර්වතයක් මුදුනින් නිදහසේ බිම වැටෙන රත්තරන් ආභරණයක් වගේ. රන්වන් පැහැයෙන් බබලන ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ස්වර්ණ වර්ණ ඒ දේහේ ඇති අපගේ බුදුරජාණන් වහන්සේ ගැන ලස්සන වචනයක්. භාග්‍යතුන් වහන්සේ උපමා කළා හරියට ගල් පර්වතයක් මුදුනින් නිදහසේ වැටෙන රන් ආභරණයක් වගේ. ඒ ශාස්ත්‍රඥ වහන්සේව ගුණ වර්ණනා කරපු විදිය. ඒ ශාස්ත්‍රඥ වහන්සේට නුවණැති මිනිස්සුත් වඳිනවා. නුවණැති දෙවියොත් වඳිනවා. ඒ දෙවුරු නිරතුරුව වඳිනවා කියනවනේ. දූරතෝව නමස්සන්ති මහන්තං වීතසාරදං. මහානුභාව සම්පන්න වූ විශාරද බවට පත් වූ මහා මුනිදුනි ඔබ වහන්සේට නමස්කාර වේවා කිය කිය දෙව්වරු දුර ඉඳන් වඳිනවා කියනවා. දෙවිවරුත් නුවණ තියන අය සරණ ගියේ බුදුරජාණන් වහන්සේ වනේ. බුදුරජාණන් වහන්සේගේ සරණ තමයි පින්වතුනි මේ තුන් ලෝකයටම තියෙන එකම සරණ. මේ තුන් ලෝකෙටම පෑයූ ශාන්තියේ හිරු මණ්ඩල බුදුරජාණන් වහන්සේ. ඉරට අධිග්‍රහිත දෙවියෙක් ඉන්නවනේ. ඒ දෙවියාට කියනවා සූර්ය දේව පුත්‍ර. හඳට අධිග්‍රහිත දෙවියෙක් ඉන්නවා. ඒ දෙවියාට කියනවා චන්ද්‍ර දේව පුත්‍ර. ඔය සූර්ය දේව පුත්‍රයා චන්ද්‍ර දේව පුත්‍රයා කියලා කියන්නේ හරි ආනුභාව දෙන්නෙක්. නමුත් මේ දෙන්න එක අවස්ථාවක හරි අකරතැබ්බයකට පත් වුණා. ඒ අකරතැබ්බට හේතුනේ රාහු කියන මහා අසුරයා මේ දෙවිවරුන් අල්ලගත්තා. අල්ලගෙන ග්‍රහණය කරගෙන යන්න දෙන්නේ නැහැ. මේ සූර්ය චන්ද්‍ර දෙවිවරු ඒ වෙලාවේ පිහිටක් නැතුව අසරණ වෙලා හිර වෙච්ච වෙලාවේ සිහිපත් කළේ බුදුරජාණන් වහන්සේව. බුදුරජාණන් වහන්සේව සිහිපත් කරලා භාග්‍යතුන් වහන්සේට දුර ඉඳලාම වන්දනා කළා.
ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අපි සම්බාධ පටිපන්නොස්මි හරි කරදරයකට පත් වෙලා ස්වාමීනි අපට සරණක් පිහිටක් වෙන්න කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ රාහු අසුරයාට ඇහෙන්න ගාථාවක් කිව්වා. තථාගතං අරහන්තං සූර්යෝ සරණං ගතෝ. රාහු අසුරය ඔය සූර්ය දේව පුත්‍රයා සරණ ගියේ තථාගත අරහත් සම්බුදු රජුන් වයි. තථාගතං අරහන්තං චන්දිමා සරණං ගතෝ. ඔය චන්ද්‍රදේව පුත්‍රයා සරණ ගියෙත් තථාගත අරහත් සම්මා සම්බුදු රජුන්මයි. රාහු අසුරය ඉක්මනට අතහරින්ට බුදුවරු ලෝකයට අනුකම්පා සහගතයි. ඔච්චරයි ප්‍රකාශ කළේ. රාහු අසුරයා වෙවුලලා ගියා. ලොමු ඩහගැන්නුණා. සූර්ය චන්ද්‍ර දෙවිවරු අත්හැරලා වේපචිත්ති කියන අසුර රජා ළඟට දුවගෙන ගියා. මේ අසුර රජුරෝ ළඟ වෙවුල ඉන්නවා. වේපචිත්ති අසුරය අහනවා, "ඈ රාහු, ඔහේ මෙච්චර මහා සිරුරක් තියාගෙනත්, ඔහේ මෙච්චර ආනුභාව වෙලත් මේ මොකෝ වෙවුලන්නේ, කාට බයද?" කියලා ඇහුවා. එතකොට කියනවා බුදුරජාණන් වහන්සේ වදාළ ගාථා ඇහුණා. බැරි වෙලාවත් ඒ ගාථා ටික අහගෙන මම ප්‍රමාද වුණා නම් සූර්ය චන්ද්‍ර දෙවිවරු අතහරින්ට මගේ ඔළුව 7කට පැලෙනවා. මම බේරුණා කියලා. ඉරට අධිග්‍රහිත වෙ හිටිය ඒ සූර්ය දෙවියාටත් පිහිට පිළිසරණ උනේ අපි සරණ ගියපු ශාස්ත්‍රුන් වහන්සේ. හදට අධිග්‍රහිත චන්ද්‍ර දෙවියාටත් පිහිට පිළිසරණ උනේ අපි සරණ ගියපු ශාස්ත්‍රුන් වහන්සේ. එහෙව් එකේ පින්වතුනි, ඒ ඉරටත් හදටත් යට ඉන්න අපිට බුදුරජාණන් වහන්සේගේ පිහිට ඇර වෙන එකක් තියෙයිද? වෙන සරණක් නෑ. ඒ තභාග්‍ය මේ ඉර යට ඉන්න, මේ ඉරහඳ යට ඉන්න මිනිස්සයාට තියෙන එකම පිළිසරණ, තුන් ලෝකේටම තියෙන එකම පිළිසරණ වන බුදුරජාණන් වහන්සේගේ සරණ තියෙද්දී, ඒ ආනුභාව සරණ තියෙද්දී අහෝ මේ අඥාන මනුස්ස වර්ගයා එක එක සරණවල් පස්සේ පටලැවෙනවනේ. අවාසනාව. ඒක ඉතින් අවාසනාව. උන්වහන්සේ ඇත්තෙන්ම ලෝකේ ඉන්න ලස්සනම හස්තියා වගේ. උන්වහන්සේ ගැන උපමාවෙන් කියනවනම් උන්වහන්සේ ඇත්තටම මේ ලෝකේ ඉන්න ලස්සනම හස්තියා වගේ. හැම පර්වතයක්ම පරදවපු ලස්සන හිමාල පර්වතය වගේ. සියලු දෙනා අතර හස්ති රාජයෙක් වගේ අතිශයින්ම ශ්‍රේෂ්ඨයි. උන්වහන්සේට පැවසිය යුතු නම සත්‍ය යනුයි. ඒ බුදුරජාන් වහන්සේට කියන්න සුදුසු නාමය මොකද්ද? සච්ච නාම, සත්‍ය නම් බුදුරජාණෝමය. බුදුරජාණන් වහන්සේට කියන්න සුදුසු නම සත්‍ය. ඒට හේතුව බුදුරජාණන් වහන්සේ අවබෝධ කළේ සත්‍ය. බුදුරජාණන් වහන්සේ ප්‍රත්‍යක්ෂයෙන් සත්‍ය අවබෝධ කොට 45 වසරක් පුරාවට ඒ සම්බුදු මූමඩලින් දේශනා කරන ලද්දේද සත්‍ය. උන්වහන්සේගේ හදවතේ નિરાයාසයෙන් පැන නගින උදානේ පවා සත්‍ය. යම් කලක යමෙක් ඒ ශාස්ත්‍රුන් වහන්සේව දැක ගන්නවාද, ඒ ශාස්ත්‍රුන් වහන්සේව දැකගත හැක්කේ ඒ සත්‍ය වූ ධර්මයෙන්මයි. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. සත්‍ය වූ ධර්මයේ යමෙක් දකින්නේද ඔහු මාව දකින්නේය. සත්‍ය වූ ධර්මයේ දැක්ක කෙනා සත්‍ය නම් වූ බුදුරජාණෝ දකින්නේය. ඒ බුදුරජුන්ටයි සත්‍ය කියලා කියන්නේ. නාගං වූ කිත්තයිස්සාමි නහි ආගුං කරෝති සෝ සෝරච්චං අවිහිංසාච පාදා නාගස්ස තේ දුවේ. ඉතින් මං දැන් ඔබට ඒ සුන්දර හස්ති රාජයා ගැන කියන්ටයි හදන්නේ. ඒ සුන්දර හස්ති රාජයා කවරෙක්ද? අපි සරණ ගිය අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ගැනයි මේ කියන්ට යන්නේ. එයා පව් කරන්නේ නෑ. සියලු පවින් වැළකුණු ශාස්ත්‍රුන් වහන්සේ.
ඒ හස්තියාගේ ඉදිරිපාද දෙක තමයි සීලයයි කරුණාවයි. ඒ හස්තියාගේ පසුපාද දෙක සිහියයි නුවණයි. ඒ යතාට ලස්සන හොඳ වැලක් තියෙනවා. ඒකේ නම ශ්‍රද්ධාව. සුදෝ සුදු දල දෙකක් තියෙනවා. ඒකේ නම උපේක්ෂාව. බලන්න බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ තියෙන ගුණ මේ එකින් එක විස්තර කරන්නේ. ඒ බුදුරජාණන් වහන්සේගේ ජීවිතය ගැන කියනකොට ඒ ජීවිතේ පිරලා තිබුණා සීලයෙන්. සීලය ගැන ගත්තාම ශාස්ත්‍රඥ වහන්සේගේ සිල් ගුණයට වඩා වැඩි සිල් ගුණයක් මේ ලොව නැත්තේ. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ කරුණාව. ඒ කරුණාව ගැන කියනකොට අපේ බණ පොත්වල කියවෙනවා දහසක් මව්වරුන්ගේ කරුණා ගුණය එක පිටක් කොට ගත්තේ වේද. දහසක් පියවරුන්ගේ කරුණා ගුණය එක පිටක් කොට ගත්තේ වේද. එය බුදුරජුන්ගේ කරුණා ගුණයට අංශු මාත්‍රයකින්වත් නොපෑහි. සම්බුදුරජුන්ගේ කරුණා ගුණයම අතිමහත්ය. කරුණාව ඊළඟට ඒ බුදුරජාණන් වහන්සේගේ තියෙන ඊළඟ ගුණය මනා සිහිය, මනා නුවණ. ඊළඟට උන්වහන්සේගේ ජීවිතය ගැන කියනකොට උන්වහන්සේ ගුණ කඳක් දරාගෙන හිටියා. ශ්‍රාවකෙක් බුදුරජාණන් වහන්සේ කෙරෙහි සැදැහැසිත ඇති කරගත යුත්තේ යම් ගුණ සිහි කරලාද ඒ ගුණ ටික ඔක්කොම බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ තිබුණේ. සෝ භගවා ඉතිපි, ඒ භාග්‍යතුන් වහන්සේ මේ කාරණා නිසාවෙන් අරහං නිකලෙස් රහතන් වහන්සේ නමක් වනසේක. සම්මා සම්බුද්ධ ගුරු උපදේශ නැතුව සියල්ල අවබෝධ කළසේක. විද්‍යාචරණ සම්පන්න අවබෝධයට අනුවම දිවි ගෙවූසේක. සුගත සුන්දර නිවනට පැමිණිසේක. ලෝකවිදු ලෝකයම අවබෝධ කරගෙන දුක් විඳින ලෝකයෙන් මිදුණුසේක. අනුත්තර පුරිස ධම්මසාරති, පුරුෂයන් දමනය කිරීමෙහිලා අනුත්තරීය වනසේක. සත්තා දේව මනුස්සානං, දෙවියන්ටත් මිනිසුන්ටත් මඟ පෙන්වන මහා ශාස්තෘන් වහන්සේ වනසේක. බුද්ධ අවබෝධ කළ ධර්මය මනාව දේශනා කළසේක. භගවා සියල් ගුණය දරා ගැනීමට තරම් උන්වහන්සේ භාග්‍යවන්ත වනසේක. අන්න ඒ ගුණ ශාස්තෘන් වහන්සේ තුලයි පැවතුනේ. උන්වහන්සේ තුල තිබුණා පුදුමාකාර උපේක්ෂාවක්. ඒක උපමා කළේ සුදෝ සුදු දල දෙකට. උපේක්ෂාව. ඒ උපේක්ෂාව නම් ආශ්චර්යමත්. බුදුරජාණන් වහන්සේ එක තැනක දේශනා කරනවා, මහණෙනි, බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරනකොට ශාස්ත්‍රඥ වහන්සේගේ බණපද අහලා ඇතැම් ශ්‍රාවකයෝ ඒ ධර්මයට අනුවම හික්මෙනවා. ජීවිතේ පරිත්‍යාග කරලා ධර්මයේ හැසිරෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේට අමුතු සතුටක් හටගන්නේ කියනවා. ෂා මේගොල්ලෝ මං කියන එක අහනවා කියලා. බුදුරජාණන් වහන්සේ උපේක්ෂාවෙන් ඉන්නවා. ඇතැම් අයට බණපද කිව්වට කොච්චර කිව්වත් ඒවා වගේ වගක් ඒගොල්ලෝ ගන්නෙ. ඒගොල්ලෝ Tamanට හිතුමනාපේ හැසිරෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේට කනගාටුවක් හටගන්නේ කියනවා. අයියෝ මේගොල්ලෝ මං කොච්චර කිව්වත් අහන්නේ නෑනේ. බුදුරජාණන් වහන්සේ එතනත් උපේක්ෂාවෙන් ඉන්නවා. නොබැඳුණු නොඇලුණු පරම උපේක්ෂාවක් ශාස්ත්‍රඥ වහන්සේගේ ජීවිතේ. ඒ හස්තියාගේ ලස්සන බෙල්ල සත්‍යයි. සත්‍ය කියන බෙල්ල ඒ හස්ති රාජයාට තියෙනවා. උන්වහන්සේගේ ජීවිතය තුළ තිබුණු ගුණය සත්‍ය ගුණය. එක් අවස්ථාවක භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා බෝධිරාජ කුමාරයාට. බෝධිරාජ කුමාරය තථාගත බුදුරජාණන් වහන්සේගේ දේශනාව මෙයයි. බුදුරජාණන් වහන්සේ වචන ප්‍රකාශ කිරීමේදී ඒ වචන ප්‍රකාශ කරන්නේ සත්‍යම පමණි. ඒ සත්‍ය යමෙක් අහන්න කැමති වුණත් යමෙක් අහන්න අකමැති වුණත් සුදුසු කාලයේදී බුදුරජුන් දේශනා කරන්නේමය. ඒ බුදුරජාණන් වහන්සේගේ සම්බුදු මූමඩලින් පිට වුණේම සත්‍ය.
සත්‍ය කියන ගුණය ශාස්ත්‍රුන් වහන්සේ තුල පිහිටා තිබුණා. ඇත්තෙන්ම යමකට සත්‍ය කියලා පෙන්වන්න තියෙනවා නම් ඒ පෙන්වන්න තියෙන්නේ අපේ ශාස්ත්‍රුන් වහන්සේවයි. සත්‍ය. පුලුල් හිස කියන්නේ ප්‍රඥාවට. ඒ බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥාව. ඒ ගැන අපේ බණ පොතේ තියෙනවා පින්වතුනි. තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ වනාහි ප්‍රඥා ආකාශයයි. ආකාශයේ අනන්ත යම්සේද බුදුරජුන්ගේ ප්‍රඥාවද අනන්තය. අනිකුත් ශ්‍රාවකයෝ වනාහි ප්‍රඥා ආකාශයේ ඉගෙනෙන පක්ෂීන් වැනිය. ඒ ප්‍රඥා ආකාශයේ යම් මහා ගුරුරු රාජයෙක් ඉගිලේද ඒ ගුරුරු රාජයා වනාහි අපගේ සාරිපුත්තයන්ය. අන්න එහෙම තමයි බණ පොතේ සඳහන් වෙන්නේ. සාරිපුත්ත මහරහතන් වහන්සේට කියනවා ප්‍රඥා අහසේ ඉගිලෙන විශාලම පක්ෂියා. උන්වහන්සේ තමයි බුදු සසුනේ ප්‍රඥාවෙන් අගපත් උනේ. ඒ ප්‍රඥාවෙන් අගපත් වෙච්ච උත්තමයව හැඳින්නුවේ ප්‍රඥා අහසේ ඉගිලෙන මහා ගුරුළු රාජයා. ගුරුලෙක් අහස ඉගිලුණා කියලා පින්වතුනේ අහස වහගන්න ගුරුලට බෑ. ඒ වගේ ශාස්ත්‍රුන් වහන්සේගේ ප්‍රඥාවත් එක්ක ගත්තාම සාරිපුත්ත මහරහතන් වහන්සේට තිබුණෙත් සුළු ප්‍රඥාවක්. ශාස්ත්‍රුන් වහන්සේමයි ප්‍රඥාවෙන් අති ශ්‍රේෂ්ඨ. එයාට තියෙනවා නුවණින් විමසන ධර්ම චින්තාවන්. එයාගේ කුස සද්ධර්මයයි. අපි මේ ජීවිතේ වටහා ගන්න, ජීවිතය අවබෝධ කරගන්න යන්තාක් දේවල් ඉගෙන ගන්නවද? යන්තාක් ධර්ම ඉගෙන ගන්නවද? ඒ සියල්ල පින්වතුනි බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මනේ. ඒ ධර්මයෙන්මයි නිර්මාණය වුණේ ශාස්ත්‍රුන් වහන්සේ. එයාට තියෙනවා විවේකයේ නැමැති වලිගයක්. බුදුරජාණන් වහන්සේ පුදුමාකාර විදිහට විවේකයේ ඇලී වාසය කළා. විවේකයට ප්‍රිය කළා. ශාස්ත්‍රුන් වහන්සේගේ ඒ විවේක ගුණයත් අපේ උදායි මහරහතන් වහන්සේ මේ විදිහට වර්ණනා කළා. තමා තුළ ඊතා හොඳින් සමාධිගත සිතක් එයාට තියෙනවා. සම්පූර්ණයෙන්ම සංසිඳලා ඉන්නේ. එයා භාවනා කරනවා. ඒ හස්තිය ඇවිදින්නේ එකඟ වූ සිතින්. හිටගෙන ඉන්නෙත් එකඟ වූ සිතින්. ඒ හස්තියා නිදාගන්නේත් එකඟ වූ සිතින්. වාඩි වෙන්නෙත් එකඟ වූ සිතින්. හැම තැනදීම සංවරයි. ඒ හස්තියාගේ සම්පත්තිය කියන්නේ ඒකටයි. හැමතිස්සෙම එකඟ වූ සිතක් ශාස්ත්‍රුන් වහන්සේට තිබුණා. මේ හස්තියා ඊතා දැහැමිව ලැබෙන දේ පමණයි වළඳන්නේ. වැළඳීම පිණිස අදැහැමි කිසිම දෙයක් ගන්නෙ නෑ. ආහාර පාන වස්ත්‍ර ආදිය ලැබුණු විට කවදාවත් ඒවා එකතු කරන්නේ නෑ. ලොකු කුඩා හැම බන්ධනයක්ම නැති කරලයි ඉන්නේ. යම් තැනකට යනවා නම් කිසිම අපේක්ෂාවක් නැතිවයි යන්නේ. දැන් භාග්‍යතුන් වහන්සේට අපේ අනාථ පිණ්ඩික සිටුවරයා සම්පූර්ණයෙන්ම සුදු හඳුන් දැවයින් ගන්ධ කුටිය කෙරෙව්වා. ඒ නිසා මේට කිව්වා සුගන්ධ කුටිය. ඒ සුගන්ධ කුටිය ඊටාම සුව පහසුවෙන් යුක්තව සුදු හඳුන් දැවයින් කරපු එකක්. බුදුරජාණන් වහන්සේ ඒ සුගන්ධ කුටියේත් වැඩ ඉන්නවා. ඒ සුගන්ධ කුටියේ වැඩ ඉඳලා යම් කරුණක් නිසා ශාස්ත්‍රුන් වහන්සේ චාරිකාවේ වඩිනකොට බුදුරජාණන් වහන්සේට රුක් සෙවණක වැඩ ඉන්න උනොත් එතනත් බුදුරජාණන් වහන්සේ ඊතා සුවසේ වැඩ ඉන්නවා. කිසිම අපේක්ෂාවක් නැතුව අර ගන්ධ කුටියෙන් එළියට බහැලා යනකොට කවදාවත් බුදුරජාණන් වහන්සේ ඒ ගන්ධ කුටිය දෙස හැරී බලලා යන්නේ. අපේක්ෂා රහිත සිතින් ශාස්ත්‍රුන් වහන්සේ වැඩම කරන්නේ. ඒ බුදුරජාණන් වහන්සේගේ සොඳුරු චර්යාව අපේක්ෂා රහිතව වැඩ වාසය කිරීම. ඒ අපේක්ෂා රහිත භාවයේ ඇයි ශාස්ත්‍රුන් වහන්සේගේ ජීවිතයේ තිබුණේ? කෙලෙස් නැති නිසා. කෙලෙස් සහගත සත්වයා අපේක්ෂා වලින්ම පිරීලා හැම තිස්සෙම යාට අපේක්ෂා.
තමා ගැනත් අපේක්ෂා, අන් අය ගැනත් අපේක්ෂා. අපේක්ෂා සහිත පුද්ගලයා හැම තිස්සෙම ගුටි කනවා අපේක්ෂා භංගත්වයෙන්. ඔහු තමා අපේක්ෂා කරන දේ සිද්ධ නොවෙනකොට ඒ හේතුවෙමුත් දුකට පත් වෙනවා. අනුන් සම්බන්ධයෙන් අපේක්ෂා කරන දේවල් සිද්ධ නොවෙනකොට ඒ සම්බන්ධයෙමුත් දුක් වෙනවා. අපේක්ෂා සහිත වීම දුකටම කරුණයි. හේතුව අපේක්ෂා යම් තැනක තිබේද එතනම අපේක්ෂා භංගත්වයේ තිබේ. අපේක්ෂා කරන දේ නොලැබී යන කල්හි උහුලා ගන්න බැරි තරම් දුක් වේදනාවෝ ඒ හිත් තුළ හටගන්නේය. හැබැයි අපේ ශාස්තෘන් වහන්සේ, අපි සරණ ගියපු බුදුරජාණන් වහන්සේ අපේක්ෂා රහිත සිතින් උන්වහන්සේ වැඩම කරනවා ඊටාම නිදහසයි. ලොකු කුඩා හැම බන්ධනයක්ම නැති කරලායි උන්වහන්සේ වැඩ ඉන්නේ. අපේක්ෂා රහිත සිතින්ම හැම තැනකම උන්වහන්සේ වැඩම කරනවා. යථාපි උදකේ ජාතං පුණ්ඩරීකං පවඩ්ඩති නෝපලිප්පතිතෝයේන සුචි ගන්ධං මනෝරමං. වතුරේ හටගත්ත සුදු නෙළුම් මල පිපුණාම හරීම ලස්සනයි, සුවඳ හමනවා. නමුත් මල තියෙන්නේ වතුරේ ගෑවි ගෑවි නෙවෙයි. වතුරේමයි ඒ මල හටගන්නේ. හැබැයි වතුරෙන් උඩට ආවට පස්සේ ආයෙ වතුර ගෑවෙන්නේ නැහැ. මිනිස් ලොව පහළ වූ බුදු සමිඳුනුත් ආන් ඒ විදිහමයි. උන්වහන්සේ මේ ලෝකේ වැඩවසන්නේ හරියට වතුරේ නොගෑවෙන නෙළුම් මලක් වගේ. උන්වහන්සේගේ ජීවිතය සමග ලෝකයට අයිති කිසිම දෙයක් ගෑවෙන්නේ නැහැ. එක් අවස්ථාවක අපේ ශාස්තෘන් වහන්සේ උක්කට්ටා කියන නගරේ ඉඳලා සේතව්‍යා කියන නගරයට පාගමනින්ම වැඩම කළා. ඒ වැඩම කළේ බුදුරජාණන් වහන්සේ පින් තියෙන කෙනෙකුට ධර්මාවබෝධයට ඉඩහසර විවර කරන අදහසින්. ඒ බුදුරජාණන් වහන්සේ වැඩම කරද්දී ඒ පින් තියෙන කෙනා ඊට පිටිපස්සෙන් එනවා. එයාගේ නම ද්‍රෝණ. ද්‍රෝණ කියලා බමුණෙක්. ලක්කන ශාස්ත්‍රය හොඳට දන්න බමුණෙක්. බුදුරජාණන් වහන්සේ මේ බමුණා කෙරෙහි අනුකම්පාවෙන් තමන් වහන්සේගේ පාපියවර සටහනක් උතුම් සම්බුදු සිරිපා කමලක් මේ මාවතේ පිහිටන විදිහට අදිෂ්ඨාන කළා. එතකොට ද්‍රෝණ බමුණ පිටිපස්සෙන් එද්දී ද්‍රෝණ බමුණ මේ පියවර සටහන තමයි මුලින්ම දැක්කේ. ඒ පියවර සටහන දකිනකොට ලක්කන ශාස්ත්‍රයේ අතිශයින් දක්ෂ ද්‍රෝණ බමුණ දැනගත්තා. ඒකාන්තයෙන් අද්විතීය පුරුෂයෙක්, ශ්‍රේෂ්ඨ පුරුෂයෙක් මේ මාවතේ මට කලින් ගිහිල්ලා මං මේ පුරුෂයාව හොයාගන්න ඕන කියලා පය ඉක්මන් කළා. වේගෙන් යනවා. ඒ වේගෙන් යනකොට ඒ ද්‍රෝණ බමුණට අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේව ඇස් දෙකින් දැක ගන්න ලැබුණා. පින්වතුනි, අපිට මේ පින තිබ්බේ නැහනේ. අපේ මේ ඇස්වලට දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් සෝභමාන ව්‍යාම ප්‍රභා ඇති ඒ බුදුරජාණන් වහන්සේගේ සොඳුරු සම්බුදු සිරුර අපිට දැක ගන්න ලැබුණේ නැහැ. ලක්කන සූත්‍රයේදී අහපු කාරණාවලින් අපි දන්නවා මිසක් අපි මේ බුදු සිරුර ඇස් දෙකින් දැකලා නැහැ. හැබැයි එදා ද්‍රෝණ බමුණා ඒ සම්බුදුරජාණන් වහන්සේගේ සොඳුරු සම්බුදුරුව ඇස් දෙකින් දකිනවා. පාසාදිකං දුටු පමණින් හිත් පහදින, පාසාදනීයං හිත ඇදී බැඳී යන, උත්තම සමත දමත මනු යුත්තං උතුම් සංසිඳීමෙන් දමනයෙන් යුතු, සන්තින්ද්‍රියං සාන්ත ඉඳුරන් ඇති, සන්ත මානසං සන්තිදී ගිය මනසක් ඇති. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අනුත්තරං නාගං ශ්‍රේෂ්ඨ හස්ති රාජයෙක්සේ රුක්සෙවණේ වැඩ ඉන්නවා දැක්කා. දැකලා මේ ද්‍රෝණ බමුණට අදහා ගන්න බෑ. ද්‍රෝණ බමුණ ළඟට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා, පින්වත් ශ්‍රමණය, ඔබ මේ අහසින් පොළොවට බට බ්‍රහ්ම රාජයෙක්වත්ද? එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා, ද්‍රෝණ බමුණ, මා බ්‍රහ්මයෙන් නොවේ.
ස්වාමීනි බ්‍රහ්මයෙන් නොවේ නම් ඔබ වහන්සේ දෙවියෙක්ද? නෑ බමුණ, මා දෙවියෙක්ද නොවේ. එසේනම් ඔබ වහන්සේ ගාන්ධර්වයෙක්ද? නෑ බමුණ, මා ගාන්ධර්වයෙක්ද නොවේ. එසේනම් ඔබ වහන්සේ ආනුභාව සම්පන්න යක්ෂයෙක්ද? නෑ, මා යක්ෂයෙක්ද නොවේ. එසේනම් ඔබ වහන්සේ මනුස්සයෙක්ද? නෑ බමුණ, මා මනුස්සයෙක්ද නොවේ. එතකොට මේ ද්‍රෝණ බමුණාට අදහ ගන්න බැරුව ගියා. ද්‍රෝණ බමුණා අහනවා, ස්වාමීනි බ්‍රහ්මයෙක්ද නොවන, දෙවියෙක්ද නොවන, ගාන්ධර්වයෙක්ද නොවන, යක්ෂයෙක්ද නොවන, මනුස්සයෙක්ද නොවන ඔබ වහන්සේ කවුද? බුදුරජාණන් වහන්සේ වදාලා, ද්‍රෝණ බමුණ, යම් කරුණක් නිසා බ්‍රහ්මයෙක් වේද, යම් මේ කෙලෙස් නිසා දෙවියෙක් වේද, යම් මේ කෙලෙස් නිසා ගාන්ධර්වයෝ වේද, යම් මේ කෙලෙස් නිසා යක්ෂයෝ වේද, යම් මේ කෙලෙස් නිසා මනුස්සයෙක් වේද, ශාස්ත්‍රූන් වහන්සේ විසින් ඒ සියලු කෙලෙසුන් නසන ලද්දේය. ඒ නිසා ශාස්ත්‍රූන් වහන්සේ ඔය එක ලෝකයකටවත් අයිති නැත. මා ගැන දැනගන්ට කිව්වා බුද්ධ කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේම ලස්සන ගාථාවක් වදාලා. පුණ්ඩරීකං යථා වග්ගු තෝයේන නූපලිප්පති නූපලිප්තොම්හි ලෝකේන තස්මා බුද්ධස්මි බ්‍රාහ්මන. බුදුරජාණන් වහන්සේ වදාළේ, පුණ්ඩරීකං යථා වග්ගු, සුදු නෙළුම් මලක් වතුරෙන් උඩට ඇවිල්ලා තෝයේන නූපලිප්පති, වතුරේ නොතැවරී තියෙනවා. නූපලිප්තොම්හි ලෝකේන, මේ ලෝකයත් එක්ක සම්බුදුරජාණන් වහන්සේත් නොතැවරී ඉන්නවා. තස්මා බුද්ධස්මි බ්‍රාහ්මන, ඒ නිසා බ්‍රාහ්මණය මා ගැන දැනගන්ට බුද්ධ කියලා. ඒ බුදුරජාණන් වහන්සේව ඒ මොහොතේම ද්‍රෝණ බමුණා සරණ ගියා. අපි සරණ ගියපු බුදුරජාණන් වහන්සේව එදා ද්‍රෝණ බමුණ සරණ ගියා. ඒ ද්‍රෝණ බමුණගේ කරුණ දැනගත්ත අපිත් හදවතින්ම බුදුරජාණන් වහන්සේවයි සරණ යා යුත්තේ. තව තවත් බුදුරජාණන් වහන්සේගේ සරණටමයි සමීප විය යුත්තේ. ඇවිලෙන ගින්න නිවිලා යන්නේ තවදුරටත් ඇවිලෙන්නට දර නැති වූ විටයි. ඒ ගින්න නිවිලා ගිහින් අඟුරු මතු වුණාම ගින්න නිවුණා කියලා කියනවා. නිකලෙස් උතුමන් විසිනුයි මේ උපමාව කියලා තියෙන්නේ. රහත් මුනිවරු කියන්නේ මහා හස්තීන් වගේ පිරිසක්. මාත් ඒ වගේම හස්තියෙක් තමයි. ඒ නිසායි බුදු සමිදානන් නැමැති හස්ති රාජයාව මේ වගේ ලස්සනට හඳුනා ගත්තේ. උදායි මහරහතන් වහන්සේ. බලන්නේ අහිංසක වචනේ. හරියට මේ ගින්නක් ඇවිල්ලා ඒ ගින්න නිවෙනවා කියනවා. ඇවිලෙන්න හේතු වෙන මාධ්‍ය ඔක්කොම නැති වුණාම. ඒ වගේ සාංශාරික ගමනේ අරගෙන යන්න තියෙන සියලු කෙලෙස් නැත්තරම නැති කළා රහතන් වහන්සේලා. ඉතින් ඒ රහතන් වහන්සේලාට කියන්න පුළුවන් කියනවා මහා හස්ති කියලා. උන්වහන්සේලා ගැන හඳුන්වනකොට කියන්න පුළුවන් වචනයක් කියනවා මහා හස්ති රාජයෝ වගේ. ඉතින් ඒ අතරේ අපේ රහතන් වහන්සේ කියනවා මාත් ඒ වගේම හස්තියෙක් තමයි. ඒ කිව්ව උන්වහන්සේත් ඒ උතුම් නිවන් මාගේ ගමන් කරලා යලි සංසාර ගමන හදන සියලු කෙලෙස් නැසලා අරහත්ත්වේ පසක් කළා. අන්න ඒ නිසයි බුදු සමිඳුන් කියන මහා හස්ති රාජයාව මෙච්චර ලස්සනට මං අඳුනගත්තේ. වීතරාගෝ වීත දෝසෝ වීත මෝහෝ අනාසවෝ සරීරං විජහං නාගෝ පරිනිබ්බසන්ති අනාසවෝති. බුදු සමිඳුන් නැමැති ඒ හස්ති රාජයා තුල රාගයක් නැහැ, ද්වේෂයකුත් නැහැ, මෝහයකුත් නැහැ. සසර ගමනේ අරගෙන යන කිසිම ආශ්‍රවයකුත් නැහැ. ආශ්‍රව නැති නිසාම
මේ සිරුර අතහරිනකොටම උන්වහන්සේ පිරිනිවී යනවා. ආන්නේ විදිහටයි එදා අපේ උදායි මහරහතන් වහන්සේ ශාස්තෘන් වහන්සේගේ ගුණ වර්ණනාව සිද්ධ කළේ. ඉතින් උදායි මහරහතන් වහන්සේගේ මේ ලස්සන ගාථා බුදු ගුණ සිහි කරන කෙනෙකුට බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කර කර බුද්ධානුස්සතිය වඩන්ට ලස්සන ක්‍රමයක්. ඒ නිසා අපිට පින්වතුනි අපේ මේ මනුස්ස ජීවිතේ සත්‍ය නම් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේව සරණ යන්ට ලැබුණා. ඒ බුදුරජාණන් වහන්සේගේ සත්‍ය වූ ධර්මය අහන්ට ලැබුණා. ඒ ධර්මයේ සරණ යන්ට ලැබුණා. ඒ ධර්මයෙන්ම නිපන් සත්‍යය තුලට පැමිණි රහතන් වහන්සේලා සරණ යන්ට ලැබුණා. ඒ රහතන් වහන්සේලා ගැන අපිට අහන්ට ලැබුණා. මේ තෙරුවන් සරණමයි අපට පිහිට. මේ තෙරුවන් සරණ හොඳට ජීවිතේ රැකගන්න. අපිට මේ බුදුරජාණන් වහන්සේගේ ලස්සන ගුණ ගායනාව වදාළ උදායි මහරහතන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. උදායි මහරහතන් වහන්සේ ඇතුළු උතුම් රහතන් වහන්සේලා නිවී සැනසුන නිවනේ අපටත් සැනසෙන්ට ලැබේවා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු. පළමුවෙන්ම සියලු දෙවිවරුන්ට, සක්දෙවිඳුන් ප්‍රධාන සතරවරන් දෙවිවරු, සෙන්පති දෙවිවරු, අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවිවරු සතුට සිත් උපදවාගෙන මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. දෙවියෝ දිව්‍ය ආශීර්වාදයෙන් දිව්‍ය සැපයෙන් වැඩෙත්වා. ඒ දෙවියෝ අප හැම දිනාවම ආරක්ෂා කරත්වා. සාදු සාදු සාදු. ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මේ ධර්මයන් මේ විදිහට පරිවර්තනය කරපු නිසා තමයි අපි මෙච්චර ලස්සනට හිත් පහදින ආකාරයෙන් මේ ධර්මයන් ඉගෙන ගන්නේ. ඉතින් ගුරු දේවයන් වහන්සේට මේ සියලු පින්වල ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී සුවයම සැලසේවා. දීර්ඝායුෂ සැලසේවා. ගෞතම සාසනය තුලම චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන් අවබෝධ කරන්ට ලැබේවා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අද දවසේ ධර්ම දානමේ පින්කම සිදු කරන ඒ පින්වතුන්ලගේ මූලිකම අරමුණ විදිහට සඳහන් කරලා තියෙන්නේ ගෞතම සාසනය තුල චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්ට මේ සියලු පින් හේතු වේවා කියලා. ඉතින් ඇතුළු කෝට්ටේ පදිංචි පින්වත් ප්‍රියන්තිකා දල්විස් මහත්මිය, ඉන්දි කල්විස් මහතා සහ අරුණලී දියණියත් දිනිත් පුතණුවනුත් තමයි අද ධර්ම දානය සිදු කළේ. බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කරන බුද්ධානුස්සති භාවනා සිද්ධ කරන කෙනෙකුට තමන්ගේ ශාස්ත්‍රූන් වහන්සේගේ ගුණ සිහි කරන්නට ලස්සන ක්‍රමයක් කියා දුන්න මේ උතුම් ධර්ම දේශනාව. මේ ධර්ම දේශනාවට දායකත්ව දරමින් ධර්ම දානමේ පින්කම සිද්ධ කරපු ඒ පින්වතුන්ලාට මේ ගෞතම සාසනය තුලම සුවසේම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්නට ඒකාන්ත වශයෙන්ම මේ පින හේතු වාසනා වෙත්වා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයන් ඉන්දික දල්විස් මහතාගේ නමින් මියගිය ආර්.ඩබ්ලිව් අල්විස් පියාණන්ට, කමලා දල්විස් මෑණියන්ට සහ ඇනී ජයවර්ධන ආච්චි අම්මාට අනුමෝදන් වෙත්වා. පසුගිය පෙබරවාරි මාසයේ මිය පරලොව ගිය පින්වත් යූ.ජී පොඩිහාමි මෑණියන්ට, ඒ.ඩී ලීලාරත්න පියාණන්ට මේ පින් සියල්ල අනුමෝදන් වෙත්වා. නමින් මිය ගියා වූ සියලු ඥාතීන්ට පින් අනුමෝදන්ව අනන්ත සසර පුරාවට මියගිය ඒ සියලු ඥාතීන්ගේ පරලෝ ජීවිතේ මේ පුණ්‍යානුමෝදනාවෙන් සැපයටම පත්වෙත්වා කියන අදහසින් පින් අනුමෝදනා සිදු කරන්න. ප්‍රියන්තිකා දල්විස් මහත්මියට, ඉන්දි කල්විස් මහතාට සහ ඒ පවුලේ සියලු දෙනාට විශේෂයෙන් අරුණලී දියණියගේ සහ දිනිත් පුතණුවන්ගේ අධ්‍යාපන කටයුතු මේ පිනේ ආශිර්වාදයෙන් තෙරුවන් සරණින් දෙවියන්ගේ රැකවරණින් ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක කරගන්නට ලැබේවා. ඒ පවුලේ සියලු දෙනාගේ යහපත් වූ සියලු කටයුතු රැකී ආරක්ෂා ආදියත් ਸਰව ප්‍රකාරයෙන්ම සමෘද්ධිමත් වෙත්වා. පින්වතුන්ලාට නිරතුරුව ජීවිතයට කල්යාණ මිත්‍ර ආශ්‍රයම ලැබෙත්වා. ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලාට, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට, සුපින්වත් ඔබ හැම දෙනාට ගෞතම සාසනය තුල සුවසේම ධර්ම අවබෝධ කරන්ට
වාසනාව ලැබෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.